මේ මම මේ ප්‍රශ්නේ සඳහන් කරලා තියෙන වාටු දෙක අවට ඒ ගොඩනැගිල්ලේ අත්තිවාරමත් ඒ වගේම වටේට දාන පේමන්ට් එකක් ගිලා වැහිමක් නැහැ කියලා ඔබතුමා සඳහන් කරනවා මම ඔබතුමාට පත් කරන්නම් ඔබේ තුමාගේ අතට මේ ඡායාරූප කරුණාකරලා මේ ගැන පරීක්ෂණයක් කරන්න පුළුවන්ද කියලා මම තමුන්නාංශයෙන් අහන තමුන්නාංශට ලැබ නිලධාරීන්ගේ උත්තරේ දෙන්නේ එනිසා ඔබතුමාට මේ ගැන හොයලා බලන්න පුළුවන්ද මම මේ තොරතුරු දුන්නා ඔබතුමාටත් පුළුවන් මොකද නිලධාරීන් උත්තරේ පමණක් නේ මම සෑහීමිටපත් වුනේ නැහැ ඔබතුමාට මම දුරකථන අංකය දෙන්නම් රෝහල් අධිකාරිකෙන් මේක මම අහුවා මොකද සුළු ඉරිතැලීමක් අවුරුදු ගානකට කලින් සිදුවලා තියෙනවා මොකද මෙතුමා මේ අධ්‍යක්ෂතුමා රත්නපුරේ හිටපු අධ්‍යක්ෂක මම අහුවාම ඒ කාලේ ඒක පොඩි ඉරිතැලීමක් කරලා ඒක සම්පූර්ණයෙන් හදලා තියෙනවා මේක කියන්නේ රෝහලේ මෙම ගොඩනැගිල්ල ඉහළ මහල ගොඩනැගීමෙන් පසු කල්ගත වීමදී විමහලේ බිත්ති සුළු ඉරිතැලීමට ලක් වී ඇති අතර ඒවා රෝහලේ සුළු නරත්වය නරත්වයට ලියාපදිංචි කොන්ත්‍රාත්කරු මගින් අලුත් ඉරා කරන ලදී කෙසේ නමුත් මෙම ගොඩනැගිල්ලේ කිසිදු කරාවැටීමක් දක්වන්න නොමැති අතර ඒ අත්තිවාරම එහි ගිලා බැසීම ලක් වී නොමැත එහෙත් යහපත් අත්යේ තිබෙන බවින් සායන කරුතු නිසි පරිදි පවත්වාගෙන යනු ලැබේ ඉතින් මේක මම වෛද්‍යවරුන්ට තව ඔබතුමාට ඕනනම් දුරකථන අංකය දෙන්නම් ඒ වෛද්‍යතුමා අධිකාරතුමා මොකද මම ලිපිගොනු අනුවම අපි සෑහීමටපත් වෙන්නේ මම ඇහුවා මේකේ සායන පවත්වන්න බැරි තත්ත්වයක් නැහැ නැහැ කිසිම ගිලා බැසීමක් කිසි දෙයක් නැහැ ඒ වෛද්‍ය අධිකාරතුමා තමයි ඉතින් මේ රෝහලේ කටයුතු කරන්නේ ඉතින් ඊට එහා දෙයක් නැහැ නේ අංකෙ දෙන්න හැබැයි එකම මම කියලා මේක දකුණේ ප්‍රශ්නයක් කරනවා නම් හරි බදුලි ප්‍රශ්නයක් මත අත ගහන්නේ එතුමා මුල් උත්තරේදි කියපු නැති කාරණයක් අතුරු ප්‍රශ්නෙදි කිව්වා බිත්තිවල යම් ඉරිතැලීමක් සිදු වෙලා තියෙනවායි කියලා එතකොට දැන් අපි දන්නවා පොඩි ඉරිතැලීමකින් පටන් ගන්න තමයි මේක එන්නෙන්න මේ සත්‍ය වෙන්නේ ඒ නිසා මම ඔබතුමා ඔව් දැන් තවත් ආන්දයක් තියෙනවද ඔව් මම නියෝජ්‍ය අමාත්‍යතුමාගෙන් අහන්නේ මේ ඔබතුමා මට ඒ අංක ටික දෙනවා වගේම මේතුමා ආන ප්‍රශ්න පොඩක් දෙවෙනි එක නියෝජ්‍ය අමාත්‍යතුමා චුට්ටක් අහන් ඉන්නකෝ දැන් අහන් ඉන්න බෑ දෙවෙනි ප්‍රශ්නය මම දෙවෙනි ප්‍රශ්නයෙන් අහන්නේ ඔබතුමාගෙන් හරි හරි ආ ඒ එම ඉන්නකෝ චුට්ටක් අහන් ඉන්නකෝ මේ මම අහන්නේ දැන් ඔබතුමා ওই දුරකථන අංක දෙනවා වගේම මම මේ දෙන ඡායාරූප සහ තොරතුරු ටික දීලත් ඔබතුමාට පරීක්ෂණයක් කරන්න පුළුවන්ද කියලා රූප දුන්න බලන්න ඉතින් හරිද එහෙම කිසි දෙයක් නැහැ රෝගීන්ට හොඳ ප්‍රතිකාර සිද්ධ වෙනවා අය ඡායාරූප ටික අන්න දෙන්න ෆොටෝකෝපි එකක් ගහලා දෙන්න හොඳයි දෙන්නගේ මුණන්දුව ගැන ස්තුතියි